Hello and welcome everyone. අපේ HND IT students ලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ අලුත්ම වීඩියෝ එකට rainbowenglish.uk එකෙන් Angles on team වීඩියෝ series එකේ අලුත්ම වීඩියෝ එකට. ඒකට අද අගෝස්තු 8 අපේ HND IT students ලාට especially new syllabus students ලාට අද special day එකක්. මොකද කියලා මම පැහැදිලි කරන්නම්. අද අපි launch කරා අපේ official page එක facebook.com/HND IT Lecture Notes official page එක. ඒතර මේකේදී ඔයාලට HND IT Lecture Notes 2021 new syllabus 2021 වල launch කරපු new syllabus එකට අදාළව ඔයාලට තියෙන හැම සබ්ජෙක්ට් එකම ඔයාලගේ first year එකේ semester දෙක ඒත් එකම second year එකේ තියෙන semester දෙක ඒ කියන්නේ semester හතරට අදාළව හැම lecture note එකක්ම ඔයාලට පුළුවන් මේ website එක මේ Facebook page එක through ඔයාලට පුළුවන් access කරන්න. ඒකට අපි ඒකෙදී lecture notes official articles විදියට අපේ official website එක අපේ RainbowEnglish.uk official website එක ඒත් එකම Rainbow English කියලා කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා. IT English Psychology International Live Support website එක ඒත් එකම angleson.com web team official website එක world class digital solutions website එක. ඒතර මේකේ education section එකේ ඔයාලට පුළුවන් මේ official article වලට access කරන්න. මේ හැම link එකක්ම අපි ඔයාලගේ official page එකේ HND IT Lecture Notes page එකේ share කරනවා. ඊට අමතරව මේ lecture notes වලට අමතරව ඔයාලට අපි student request එක මත ඔයාලට අපිට පුළුවන් ඒකේ explanation එකක් recorded session එකක් විදිහට අරගෙන ඉන්නත් පුළුවන්. ඒවත් අපි මේ video මේ page එකේ අපි share කරනවා. ඒකට ඔයාලට අද ඉඳන් syllabus එක ගැන worry වෙන්න දෙයක් නැහැ. ඒත් එක්කම ඔයාලට මොනවා හරි doubt තියෙනවා නම් අපේ hotline එක through අපිව contact කරන්න පුළුවන්. contact කරලා ඔයාලට එහෙම නැත්නම් email එකක් කරන්න පුළුවන් sam@rainbowenglish.uk කියන email address එකට. එහෙම කරලා ඔයාලට තියෙන doubt වලට solution එකක් අරගෙන ඔයාලට හොඳ result එකකට යන්න පුළුවන්. හොඳ result එකක් කියලා කියන්නේ ඔයාලට academic side එකකින් යනවා නම් හොඳ GPA එකක් අරගෙන හොඳ rank එකකට යන්න පුළුවන්. lecturer කෙනෙක් වගේ වෙන්න idea එකක් තියෙනවා නම් එහෙම නැත්නම් industry එකට target කරලා ඔයාලා study කරනවා නම් ඒ පැත්තටත් අදාලා අපි මේ හැමදේම ඔයාලට complete කරලා දෙනවා. ඒකට මොකද අපි මෙතන අපේ team එක ගත්තොත් අපේ Angles on team එකත් එක්කම Rainbow English academic ඒත් එක්කම industry experience ඒ දෙකම තියෙන ටීම් එකක් තමයි අපිත් එක්ක මේකට මේ ටාස්ක් එකට එකතු වෙලා ඉන්නේ. එතකොට ඔයාලට ඔයාලගේ සාමාන්‍ය ක්ලාසිකල් සිලබස් එකකට වඩා ගොඩක් දේවල් ඉන්ඩස්ට්‍රි එකේදී කොහොමද මේ සිලබස් එකේ තියෙන දේවල් යූස් වෙන්නේ හැම දෙයක්ම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. දැන් ඔයාලට අපි කලින් රිලීස් කරපු notes ගත්තොත් Java programming වගේ note එකක් ගත්තොත් මේක අපි හැම දෙයක්ම පැහැදිලි කරලා තියෙනවා. ඔයාලට මේක මතක ඇති අපි lectures වලදී live session වලදී කතා කරා. දැන් මෙතනදී ගත්තොත් Java මොකටද යූස් වෙන්නේ? ඒත් එක්කම Java වලින් simple program එකක් හදන විදිය ඒත් එක්කම ඒකේ මේ හැම ලයින් එකක්ම ඇයි මේක මෙහෙම යූස් වෙන්නේ හැම දෙයක්ම අපි කතා කරා. එතකොට දැන් අපි ඉංග්‍රීසි වගේ සබ්ජෙක්ට් එකක් ගත්තොත් ඒකේ nouns ගැන මේ වගේ වලට බලා ගන්න පුළුවන්. එතකොට ඒ විදිහට ඔයාලට සිලබස් එකේ තියෙන ඕනෙම දෙයක් ඔයාලට පුළුවන් අපිත් එක්ක ඩිස්කස් කරන්න. එතකොට මේකෙදී ඔයාලට මේ සිලබස් එකට අදාළව ඔයාලගේ සිලබස් එකට අලුත් සිලබස් එකට අදාළව මෙච්චර දවස් ඔයාලට තිබුණු ලොකුම ප්‍රශ්නයක් තමයි lecture notes ඒ වගේ දේවල් හරියට ක්‍රියේට් කරලා නැති එක. එතකොට මේකදී අපි responsibility එකක් ඇතුව මේ හැම දෙයක්ම ඔයාලට රිලීස් කරනවා මේ page එක through. එතකොට ඔයාලගේ වෙන යාළුවෝ තව ඉන්නවා නම් HND IT අලුත් සිලබස් එකේ යාළුවෝ හැම ඉන්නවා නම් එයාලට පුළුවන් මේ page එකට join වෙන්න official page එක facebook.com/HND IT Lecture Notes official page එක. එතකොට ඔයාලට මේ අපි official මේ site එකට රිලීස් කරන හැම lecture note එකක්ම අපි ඔයාලට මේ page එක through ඔයාලට share කරනවා. එතකොට ඔයාලට මොනවා හරි doubt එකක් තිබුණොත් පුළුවන් අපිත් එක්ක discuss කරලා ඔයාලගේ exam එක win කරන්න. ඒත් එක්කම ඔයාලගේ future එකේ industry එකට අදාළ වෙන knowledge එක අපිත් එක්ක අපිත් එක්ක වෙලා ඔයාලට ඒ knowledge එක update කරගන්න පුළුවන්. මොකද අපේ team එකේ ඉන්න industry expert ඒත් එක්ක master degree minimum master degree qualified team එකක් තමයි ඉන්නේ. එතකොට academic qualification තියෙන ඒත් එක්කම several years industry experience තියෙන හොඳ technology එකත් එක්ක හරියටම update වෙච්ච team එකක් ශුවාට පුළුවන්. ඔයාලගේ knowledge එක upgrade කරගන්න. හරි. එහෙමනම් අපි ඉක්මනටම පළවෙනි ඊළඟ අද open කරපු මේ page එකේ පළවෙනි lecture note එක මම ඉක්මනටම share කරන්නම්. එතකොට මේ වීඩියෝ එක මම ඔයාලට අරගෙන ආවේ introduction එකක් විදිහට මොකක්ද මේ HND IT Lecture Notes කියන page එක ගැන introduce කරලා දෙන්න. එහෙනම් මේ website තුනම rainbowenglish.uk Angleson web team ඒත් එක්ක angleson.com කියන site එකේ එතකම HND facebook.com/HND IT Lecture Notes කියන page මේ URL තුනම ඔයාලා සේව් කරලා තියාගන්න. මේක දෙක ගොඩක් වැදගත් වෙයි. එහෙමනම් ඔයාලගේ ඉස්සරහා ස්ටඩීස් හැම එකටම විශ් කරා සක්සස් වෙන්න කියලා heartily wish කරන ගමන් අපි එහෙනම් ඉක්මනටම මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඊට අමතරව ඔයාලට පුළුවන් තරම් ඉක්මනට ඒ lecture notes ටික අදාළ page එකේ share කරන්න. හරි. එහෙනම් thank you very much. මේ වෙනකොට අපේ page එකට join වෙච්ච students ලා හැමෝටම ඒත් එක්කම අනිත් යාළුවන්ටත් පුළුවන් ඔයාලගේ join වෙලා exam එක win කරන්න. මොකද මේක turning point එකක් ඔයාලගේ. දැන් මේක අපේ 2021 batch එක කියලා කියන්නේ
අලුත් සිලබස් එකේ පළවෙනි බැච් එක. එතකොට එතෙන්දී අපි දැන් ඔයාලගේ පළවෙනි සෙමිස්ටර් එක සෙකන්ඩ් සෙමිස්ටර් එක විතරක් නෙමෙයි අපේ දැන්ට ongoing students ලා ටාගට් කරලා අපි 2021 students ලා ටාගට් කරලා සෙමිස්ටර් 3 එක 4 එක කියන සෙමිස්ටර් වලට අදාළවත් randomly අපි notes release කරනවා. එතකොට ඔයාලට මේක HND දැන් 2022 batch එක වගේම 21 batch එකට ගොඩක් වැදගත්. මොකද අපි මෙතන August 8 පටන් ගත්තා කියලා පළවෙනි batch එකට මොකුත් අඩුපාඩුවක් එන්න තියන්නේ නැහැ. මොකද ඔයාලනේ අපේ පළවෙනි batch එක. ඒක නිසා එතන ඉඳන්ම අපි ඔයාලටත් මෙතෙන් දාපු සර්විස් එක දෙනවා. ඒකට ඔයාලට පුළුවන් ඒ lecture notes complete කරගෙන ඔයාලගේ තිබිච්ච මෙච්චර දවස් තිබිච්ච ඒ අඩුපාඩු complete කරගන්න. එතකොට අද ඉඳන් ඔයාලට notes දෙන ප්‍රශ්නයක් නැහැ. මේ දේවල් හැම එකක්ම ඔයාලට හරියට access කරලා මොන හරි doubt එකක් තියෙනවා නම් අපිත් එක්ක discuss කරලා ඉස්සරහට යන්න පුළුවන්. හරි. එහෙමනම් thank you very much මේ වීඩියෝ එක visit කරාට අපි ඉක්මනටම ආයිත් හමු. Thank you very much.